Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද දවසේ මම ඔබට තවත් අලුත් පාඩමක් අරගෙන ආවා. මේ පාඩමත් මුල ඉඳලා අවසන් වෙනකම් බැලුවොත් ඔබට අද phrase prepositions පහක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා ඔබේ කතා බහට අවශ්‍ය වෙන. ඉතින් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා ඔබේ phrase prepositions දැනුම වර්ධනය කරගන්න උත්සාහ කරන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගනිද්දී කතා කරද්දිත් ඒ වගේම ලියද්දිත් කියවද්දි සහ සවන් දෙද්දී මේ භාෂා කුසලතා හතරෙදිම අපිට වැදගත් වෙන prepositions පිළිබඳ පාඩමක් කරන්න. මම වරින් වර ඔබට prepositions පිළිබඳ උගන්වලා තියෙනවා. අද මම කතා කරන්න යන්නේ phrase prepositions පිළිබඳව. ඔබ දන්නවා prepositions නිපාත පදයේ යටතේ අපි ඔය in, on, at වැනි වචන ඉගෙන ගත්තනේ. අද මම ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ phrase prepositions. ඒ කියන්නේ නිපාත පද දෙකක් එක තවත් වචනයක් එකතු වෙලා හැදෙන විශේෂ නිපාත පද කීපයක්. දැන් මෙතෙන්දී අපි අද ඉගෙන ගන්න එකේ in ඒ වගේම of කියන වචන දෙක එකතු වෙලා හැදිච්ච විශේෂ නිපාත පද කීපයක් පැහැදිලි කරලා දෙන්නයි යන්නේ. in සහ of කියන දෙක. මේ phrase prepositions ටික ඉතාමත් ප්‍රයෝජනවත් වෙන නිසා හොඳින් පාඩම ශ්‍රවණය කරලා මතකයේ තියාගන්න උත්සාහ කරන්න. in සහ of කියන නිපාත පද දෙක සමග තවත් නාමපදයක් යෙදීම තුලින් ගොඩනැගෙන විශේෂ phrase prepositions කීපයක් තමයි ඔබට උගන්වන්න යන්නේ. බලමු අපි එකින් එක. Number 1. In the hands of. In the hands of. එතකොට මෙතන තියෙනවා in කියන නිපාත පදය, ඊළඟට the hands කියලා of කියන නිපාත පදයක් තියෙනවා. එතකොට මේ කොටසෙම අර්ථය එන්නේ යමෙක් භාරයේ කියලා කියන්නේ. එහෙම නැත්නම් යමෙක් යටතේ හෝ ආරක්ෂාව යටතේ තියෙන බවක් කියන්නේ. In the hands of කියන්නේ යම් කෙනෙක් භාරයේ. එහෙම නැත්නම් යටතේ. එහෙම නැත්නම් ආරක්ෂාව යටතේ කියලා කියන්නේ. බලමු. In the hands of. බලමු අපි. අපි මේ in the hands of කියන මේ phrase preposition එකත් උදාහරණ වාක්‍යයක යොදලා ඉගෙන ගනිමු. School funds are in the hands of the principal. School funds are in the hands of the principal. පාසල් අරමුදල් ප්‍රධානාචාර්යවරයා භාරයේ ඇත. හොඳයි. බලන්න උදාහරණය නැවතත්. පාසල් අරමුදල් ප්‍රධානාචාර්යවරයාගේ භාරයේ ඇත. පාසල් අරමුදල් ප්‍රධානාචාර්යවරයාගේ භාරයේ ඇත. එතකොට අපි කියනවා school funds. School funds කියන්නේ පාසල් අරමුදල් are in the hands of the principal. In the hands of කියන්නේ එතකොට භාරයේ කියලා කියන්න. එහෙමනම් නැවතත් බලන්න. School funds are in the hands of the principal. පාසල් අරමුදල් ප්‍රධානාචාර්යවරයා භාරයේ ඇත. මේ බලන්න තවත් උදාහරණයක්. උගණ්ඩාව ආඥාදායකයෙකු යටතේ තිබිනි. උගණ්ඩාව ආඥාදායකයෙකු යටතේ තිබුණි. උගණ්ඩාව ආඥාදායකයෙකු යටතේ තිබිනි. එතකොට අපි කියනවා Uganda was in the hands of a dictator. Uganda was in the hands of a dictator. Dictator කියන්නේ ආඥාදායකයා කියලා කියන්නේ. එතකොට මෙතන in the hands of කියන්නේ යටතේ භාරයේ කියලා කියන්නේ. එහෙමනම් ඒ in the hands of කියන phrase preposition එක. අපි ඊළඟට ගමු මෙන්න මේ phrase preposition එක. In honor of. In honor of. HONOUR honor. In honor of කියලා කියන්නේ ගෞරවයක් වශයෙන්. ගෞරව කිරීම සඳහා කියන අර්ථය දෙන්න. දැන් අපි විවිධ අවස්ථාවල එක් අයට ගෞරව කිරීම සඳහා යම් යම් දේවල් කරනවා. ඉතින් අපි බලමු මේ in honor of කියන එක යෙදෙන ආකාරය පිළිබඳ උදාහරණ අරගෙන බලන්න. විශ්‍රාමගත් ප්‍රධානියා වෙනුවෙන් අපි සාදයක් පැවැත්වූ යමු.
ඒ කියන්නේ විශ්‍රාමගත් ප්‍රධානියාට ගෞරවයක් වශයෙන් අපි සාදයක් පැවැත්තුවා. එහෙනම් අපි ඒතකොට සාදේ පැවැත්තුවේ අර විශ්‍රාමගත් ප්‍රධානියා වෙනුවෙන්. ඔහුට ගෞරව කිරීම සඳහා. බලමු වාක්‍ය ලියන හැටි. මේ බලන්න. We held a party in honor of the retired boss. We held a party. අපි පැවැත්තුවා සාදයක්. In honor of කියන්නේ ගෞරව දැක්වීමක් වශයෙන් the retired boss. The retired boss කියන්නේ ප්‍රධානියා, ලොක්කා. අපේ විශ්‍රාමගත් ලොක්කා වෙනුවෙන් අපි පාටියක් සාමාන්‍ය කතාබහේදී එහෙමනේ කියන්නේ. එතකොට we held a party in honor of the retired boss. ඒ වගේම අපි තවත් උදාහරණයක් ගමු. අපේ මාතෘ භූමියට ගරු කිරීමක් වශයෙන් ජාතික කොඩිය ඔසවමු. අපේ මාතෘ භූමියට ගරු කිරීමක් වශයෙන් ජාතික කොඩිය ඔසවමු. ඒතර අපි කියනවා we hoist the national flag in honor of the motherland. අපි අපේ මාතෘ භූමියට ගරු කිරීමක් වශයෙන් ජාතික කොඩිය ඔසවමු. අපි අපේ මාතෘ භූමියට ගරු කිරීමක් වශයෙන් ජාතික කොඩිය ඔසවමු. ඒතර අපි කියනවා we hoist up the national flag in honor of the motherland. We hoist up the national flag in honor of the motherland. අපි මාතෘ භූමියට ගරු කිරීමක් වශයෙන් ජාතික කොඩිය ඔසවමු. නැත්නම් ජාතික ධජය ඔසවමු. We hoist up the national flag in honor of the motherland. හොඳයි. මේ තවත් phrase preposition එකක්. In the middle of. In the middle of කියන්නේ මධ්‍යයේ එහෙම නැත්නම් මැද කියන අර්ථය ගෙනෙන්න. In the middle of මධ්‍යයේ එහෙම නැත්නම් මැද කියලා කියන්න. අපි මෙයත් වාක්‍යයක යොදාගෙන තේරුම් ගන්න උත්සාහ කරමු. මේ බලන්න. ඔහු මධ්‍යම රාත්‍රියේදී මට කතා කළා. ඔහු මධ්‍යම රාත්‍රියේදී මට කතා කළා. අපි කියනවා මෙහෙම. He called me in the middle of the night. He called me in the middle of the night. එතකොට in the middle of කියන්නේ මධ්‍යයේ කියලා කියන්නේ. එහෙමනම් බලන්න නැවතත්. ඔහු මධ්‍යම රාත්‍රියේදී මට කතා කළා. He called me in the middle of the night. He called me in the middle of the night. මේ තවත් උදාහරණයක්. මගේ පිට මැද්දේ වේදනාවක් තියෙනවා. මගේ මේ කොන්දේ මැද්ද හරිය වේදනාවක් තියෙනවා කියලා කියද්දි අපි මෙහෙම කියනවා I have a pain in the middle of my back. ඒක අපි have got දාලත් කියනවා මේ විදිහට. I've got a pain in the middle of my back. I've got කතා බහෙදින අපි කියන I've got a pain in the middle of my back. මගේ පිට මැද වේදනාවක් තියෙනවා. I've got a pain in the middle of my back කියලා කියනවා. ඒ in the middle of කියන preposition එක. ඒ වගේම අපි තවත් එකක් ගමු. මේ බලන්න. In place of. In place of. මේ in place of කියන phrase preposition එක අපි යොදාගන්නේ යමක් එහෙම නැත්නම් යමෙකු වෙනුවට. ඒ කියන්නේ වෙනුවෙන් කියන අදහස දෙන්න. මේ සඳහා අපි instead of කියන නිපාත පදයක් භාවිත කරනවා. ඉතින් අපි අවදි ඉගෙන ගමු in place of කියන එක. එහෙනම් in place of කියලා කියන්නේ යමක් යමෙකු වෙනුවට එහෙම නැත්නම් වෙනුවෙන් කියන අදහස ගෙන දෙන්නයි අපි in place of යොදාගන්නේ. බලමු උදාහරණ වලින් වඩාත් පැහැදිලි කරගන්න මේ. ප්‍රධානියා නිවාඩු අරගෙනයි ඉන්නේ. ඔහු වෙනුවට වැඩ කරන්නේ කවුද? The chief is on leave. Who works in place of him? නැවතත් බලන්න. ප්‍රධානියා නිවාඩු අරගෙන ඉන්නේ. The chief is on leave. ඔහු වෙනුවට වැඩ කරන්නේ කවුද? Who works in place of him. In place of him කියන්නේ ඔහු වෙනුවට. එහෙමනම් නැවතත් බලන්න වාක්‍ය. The chief is on leave. Who works in place of him. ප්‍රධානියා නිවාඩු අරගෙන ඉන්නේ. ඔහු වෙනුවට වැඩ කරන්නේ කවුද? ඒ වගේම බලන්න තවත් උදාහරණයක්. පරණ රේඩියෝව වෙනුවට අලුත් එකක් ගැනීමට මට අවශ්‍යයි. පරණ රේඩියෝව වෙනුවට අලුත් එකක් ගැනීමට මට අවශ්‍යයි. I want to buy a new radio in place of the old one. I want මට අවශ්‍යයි to buy මිලදී ගන්නට a new radio අලුත් ගුවන්විදුලි යන්ත්‍රයක් in place of the old one. In place of කියන වෙනුවට
the old one පරණ එක. the old one පරණ එක. එතකොට පරණ රේඩියෝ එක වෙනුවට අලුත් එකක් ගැනීමට මට අවශ්‍යයි. I want to buy a new radio in place of the old one. හොඳයි. ඒ in සහ of කියන නිපාත පද දෙකම එකම phrase preposition එකේ යොදා ගන්නවා. ඒ දෙක අතරට අපි තවත් නාමපදයක්, තවත් වචනයක් එකතු කරගෙන. අපි තවත් එක උදාහරණයක් ගනිමු. මම මෙහිදී ඔබට ඉදිරිපත් කරන්නේ in සහ to කියන නිපාත පදයේ යෙදෙන එක. in සහ of නෙමේ in to කියන එක. මේ බලන්න. in obedience to. in obedience to. in obedience to කියලා කියන්නේ යමකට එහෙම නැත්නම් යමෙකුට කීකරුව. එහෙම නැත්නම් අවනතව යටත්ව සිටින බවක් දක්වන්න. in obedience to කියලා කියන එක යොදන්නේ යම් දෙයකට එහෙම නැත්නම් යම් කෙනෙකුට අවනතව යටත්ව එම කීකරුව සිටින බවක් කියන්න. හොඳයි. අපි බලමු උදාහරණ වාක්‍ය වලින් මෙයත් වඩාත් හොඳින් පැහැදිලි කරගන්න. මේ බලන්න. ළමයින් දෙමාපියන්ට කීකරුව ජීවත් විය යුතුයි. ළමයින් දෙමාපියන්ට කීකරුව ජීවත් විය යුතුයි. Children must live in obedience to the parents. Children ළමයි must live ජීවත් විය යුතුයි in obedience to the parents. දෙමාපියන්ට කීකරුව. එමනම් යමෙකුට කීකරුව කියන්නයි in obedience to කියලා යොදාගන්නේ. නැවතත් වාක්‍ය බලමු අපි. ළමයින් දෙමාපියන්ට කීකරුව ජීවත් විය යුතුයි. Children must live in obedience to the parents. Children must live in obedience to the parents. අපි තවත් උදාහරණයක් ගමු. මේ බලන්න. නායකයාගේ අනට කීකරුව සොල්දාදුවෝ ක්‍රියා කළෝය. නායකයාගේ අනට කීකරුව සොල්දාදුවෝ ක්‍රියා කළා කියන එක. එතකොට අපි කියනවා මේ විදිහට soldiers acted in obedience to orders of the captain. නැවතත් බලන්න. soldiers සෙබළුන් සොල්දාදුවෝ acted ක්‍රියා කළා. act ක්‍රියා කරනවා. acted ක්‍රියා කළා. soldiers acted in obedience to orders. අනට කීකරුව කාගේ අනටද? orders of the captain. captain ගේ ප්‍රධානියාගේ නායකයාගේ අනට කීකරුව සෙබළුන් වැඩ කරා. එහෙම නැත්නම් ක්‍රියා කළා. සෙබළුන් නායකයාගේ අනට කීකරුව ක්‍රියා කළෝය කියන එක. එhmenan soldiers acted in obedience to orders of the captain. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට පැහැදිලි කළේ phrase prepositions කීපයක්. මේ phrase prepositions අපිට ගොඩක් වැදගත් වෙනවා පොතපත කියවද්දි වගේම අපි සවන් දෙද්දී කෙනෙක් මේවා භාවිත කළොත් අපිට තේරුම් ගන්න හැකියාවක් අවශ්‍ය නිසා. ඒ වගේම ඔබටත් කතා බහේදී මේ phrase prepositions භාවිත කරමින් ඔබේ කතාව ඔබ ලියන දේ ලස්සන කරගන්න පුළුවන්. හොඳයි. ඉතින් අද ඉගෙන ගත්ත පාඩමත් හොඳින් මතකයේ තියාගන්න. අදත් සමුගන්නට මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලා මේ වීඩියෝ ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් දවසක තවත් පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.